Number 18 of 2011, which were revised were referred to the said committee. මට විනාඩියක් දෙන්න ගරු කතානායකතුමා. ගරු කතානායකතුමා, ඔබතුමා විශ්වාස කරනවා නම් විශ්වාස කරන්න, අපේ කමිටුව අද හම්බ වෙන්නේ 50 වෙනි වතාවට. 50 වෙනි වතාවට. හරි, අපි හොලිඩේස් වලත් හම්බුණා. දැන් අද ගරු අගමැතිතුමිය ඉදිරිපත් කරා හදිසි ප්‍රශ්නයක්, අපි ඒක ගන්නවා. අපි හෙටම අරන් හෙටම ඔබතුමාලාට ඒක සම්මත කරලා දෙනවා අද කැබිනට් එකෙන් පාස් කරලා. කිසි අවුලක් නෑ. හරි, අපි හොලිඩේස් කියලා දැන් බලන්න අද අපි කමිටුව ආයෙත් කතා කරා. මොකද NMRA එකේ මේ වේවර් එක, අර රෙජිස්ට්‍රේෂන් වේවර් එක, ඒක ඇවිල්ලා තියෙන්නේ සැප්තැම්බර් මාසේ 9 වෙනිදා. අපිට ඊයේ පෙරේද කතා කරලා කියනවා හෙටට කලින්, අදට කලින් ඇප්‍රූව් කරලා, හෙටට කලින් ඇප්‍රූව් කරලා ඕනේ කියලා. ඉතින් සැප්තැම්බර් මාසේ 9 වෙනිදා ඉඳන් අද වෙනකන් අපිට ඉන්නේ අවුරුද්දක් තිස්සේ ඉල්ලුවා. එක කන්සල්ටන්ට් කෙනා ඉන්නේ. තව ජූනියර්ස්ලා දෙන්නෙක් ඉන්නවා. ඒ ජූනියර්ස්ලා දෙන්නගේ පඩිත් හරියට ගෙවෙන්නේ නෑ. කොහොමද කරන්නේ? අපේ පාර්ලිමේන්ටරි බජට් ඔෆිස් එක ඉල්ලලා ඒකට ඇලොකේෂන් තියෙන රුපියල් මිලියන 9යි. අපි වැඩ කරන්න සූදානම්. අපිට මේවට අමතර පඩි ගෙවන්නවත්, වාහන දෙන්නවත්, ස්ටාෆ් දෙන්නවත් මොකක්වත් නෑ. සම්පූර්ණ ස්වේච්ඡාවෙන් මේ වැඩේ කරන්නේ. වෙලා 12 වෙනකන් අපි කරනවා. අවුලක් නෑ. හැබැයි කරුණා කරලා ඔබතුමාලාගේ සහයෝගය අපිට දෙන්න. හරි? 50 වතාවක් මං කියන්නම්. ඊට පස්සේ ෆොරින් ඩෙලිගේෂන් හම්බුණා. World Bank, IMF, US Congress. ඊට පස්සේ සෙමිනාර් කරා. ඊට පස්සේ බිල්ස් 10ක්, ඕඩර්ස් 17ක්, රෙගියුලේෂන් 28ක්, රිපෝට් 22ක්, නොටිෆිකේෂන් 6ක්, රූල්ස් 3ක්, රෙසලූෂන් 5ක්, වර්ක් ප්‍රෝග්‍රෑම් 2ක්, බජට් එස්ටිමේට් 2ක්, සප්ලිමෙන්ටරි 5ක්. ඊට පස්සේ මේ වගේ ඉදිරිපත් කරන නොයෙකුත් රෙගියුලේෂන් පාස් කරා. ඕවර්සයිට් රිවිව්ස් කරා. පර්ෆෝමන්ස් රිවිව්ස් කරා. සෙන්ට්‍රල් බැංකුවත් එක්ක තුන් පාරක් හම්බ වුණා. ඊට පස්සේ බජට් එකට අදාළ විශේෂ වාර්තා ඉදිරිපත් කරා. So what I am saying is, Honorable Speaker, we are happy to do this, but we need the support of Parliament to carry out this work. එකම කමිටුවක්වත් 50 වතාවක් හම්බ වෙලා නෑ. ඔය මම කියන්න කැමති අපි ආණ්ඩුවේද විපක්ෂයේද කියලා නෙමෙයි, සියලුම ගරු මන්ත්‍රීතුමන්ලා ඉතාමත්ම ඕනකමෙන් සම්බන්ධ වෙනවා මේ වැඩේට. හරි, අපි කිසිම දේශපාලන භේදයකින් තොරව මේ වැඩේ කරගෙන යනවා. ඉතින් ඒ නිසා මම නැවත වාරයක් ඉල්ලනවා, ඊළඟ පාර හම්බ වෙනකොට ගරු කතානායකතුමනි මට ආයෙත් මේක කියන්න නම් ඉඩ තියන්න එපා. ඕක තමයි මට කියන්න අවශ්‍ය. මහජන ඔව්, අනිත් එක ගරු කතානායකතුමා අපිට ඕන නම් පුළුවන් මේවා ටක් ගාලා පාස් කරන්න. එහෙම කරන්නේ නෑ අපි. ඔබතුමා ඒක හොඳටම දන්නවා. අපි ස්ටඩි කරනවා. අපේ අලුතෙන් ආපු කන්සල්ටන්ට් සහ ඒ ඇසිස්ටන්ට්ලා දෙන්න, අපේ සිස්ටම් එකක් තියෙන හැම කමිටුවේ මන්ත්‍රීවරුන්ටම ඒවා ලබා දෙනවා. ඒවා ස්ටඩි කරනවා. අනිත් එක මං කැමති ඉල්ලන්න ඔබතුමාගෙන්, සමහරු එන්නේ නෑ මේ කමිටු වලට. මං දකිනවා සමහර අපේ චතුරංග ඇමතිතුමා හැම මෙතන ඉන්නවා. හැම සභා වාරයකටම එනවා. අපේ නිශාන්ත ගරු ඇමතිතුමා හැම සභා වාරයකටම එනවා. බස්නායක ඇමතිතුමා හැම සභා වාරයකටම එනවා. හරි? ඊට පස්සේ හැබැයි එන්නේ නැත්තම් අයින් වෙලා මේවට සම්බන්ධ වෙන කට්ටියට එන්න කියන්න. මොකද එහෙම නැතුව මේ කොමිටි කරගෙන යන්න බෑ. තුන් පාරක් ආවේ නැත්තම් කතානායකතුමාම අයින් කරලා දාන්න එළියට. මට එක දෙයක් කියන්න ඕනේ, මේ අපි ඉදිරිපත් කරා 20ක් විතර එකක්. ඒ තමයි අපි මාස දෙකකට විතර කලින් වරාය මේ කස්ටම් එකට අද අපි ඉදිරිපත් කරා කිව්වා ඔය වාහන 900ක් හිර වෙලා තියෙනවා තර්ඩ් කන්ට්‍රි. ඒක තමයි මම ඉදිරිපත් කරේ. මං ඒක ගැන විතරයි කියන්නේ. මං 25ක් ඉදිරිපත් කරා. ඒවා ඩිබේට් එකකින් තොරව ගන්න. ඒ නිසා මට මේක විතරක් පැහැදිලි කරන්න ඉඩ දෙන්න. අපි කිව්වා මේක රී එක්ස්පෝර්ට් කරන්න එපා. මේවා ඉරවෝකබල් LC තියෙන්නේ. ඒ නිසා වෙන ක්‍රමයක් හොයාගන්න මේ කට්ටියට ඇඩිෂනල් බද්දක් හරි ගහලා මේක රිලීස් කරන්න කියලා. දැන් අවසානයේදී ඊයේ තීරණයක් ගත්තා. හරි, ඔයගොල්ලෝ රිලීස් කරන්න වැඩිපුර බද්දක් ගහලා ගරු ඇමතිතුමා අහගෙන ඉන්නවා, ඔළුව වනනවා, ඒක පිළිගන්නවා. හැබැයි අපි ඔබතුමාට ගරු කතානායකතුමා ඇමතිතුමාට එක සජෙස්ෂන් එකක් දෙනවා. ඒ තමයි අපි කෑෂ් ගෙව්වා නම්, ඒ ඉම්පෝටර්ස්ලා කෑෂ් ගෙව්වා නම් වාහනේ රිලීස් කරලා ගිහිලා රෙජිස්ටර් කරගන්න පුළුවන්. හැබැයි නීති අදාළ එක්ස්පෝර්ට් ඉම්පෝට් එකෙන් ඉරවෝකබල් බැංක් ගැරන්ටි එකක් දුන්නත් ඒ කට්ටියට ඒක රෙජිස්ටර් කරගන්න බෑ. ඉතින් අපේ සභාවේ ගරු ඇමතිතුමාට යෝජනාවක් අපි ඉදිරිපත් කරා ඊයේ හැන්දෑවේ. හරි, එහෙමනම් බැංක් ගැරන්ටි එක එන්කෑෂ් කරනකොට ඒකට අදාළ ඉන්ට්‍රස්ට් එකක් එකතු කරන්න. එතකොට රිලීස් කරපු වාහන මං හිතන්නේ 17ක්ද කොහෙද තමයි කෑෂ් ගෙවලා තියෙන්නේ. තව 870 ගාණක් තියෙනවා රිලීස් කරන්න. ඒ කට්ටියට කෑෂ් ගෙවන්න පුළුවන් නම් කෑෂ් ගන්න, කෑෂ් ගෙවන්න බැරි නම්. බැරි නම් බැංක් ගැරන්ටි එකක් අරගෙන ඒකේ ඉන්ට්‍රස්ට් කම්පෝනන්ට් එකක් ඇඩ් කරන්න. එතකොට මේ වාහන 900ම රිලීස් කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම මේ කතාව කිව්වේ ගරු කතානායකතුමා, ඔබතුමා දන්නවා අපිට මේ අවශ්‍ය සහයෝගය ලබා දෙන්න කියලා පාර්ලිමේන්තුවෙන් කාරුණිකව ඉල්ලනවා. බොහොමත්ම ස්තුතියි. මහජන පෙත්සම් පිළිගැන්වීම ගරු සභානායකතුමා. ඉතාමත්ම වැදගත් කාර්යභාරයක් කරන දෙයක්. ඉතින් ඒක ආණ්ඩු පක්ෂ විපක්ෂයේ මන්ත්‍රීවරු රාශියක් ඉන්නවා. අපි මීට කලිනුත් කුමන දේශපාලන ඉදිරිවාදිකම් අපට එරෙහිව සිදු කළත් අපි අගය කරලා තිබෙන එම කාරක සභාවේ කටයුතු. නමුත් නිශ්චිත වශයෙන් ගත්තොත් හැම විටම ඔය උපදේශකයන් පිළිබඳ කාරණේ හර්ෂ මන්ත්‍රීතුමා මතු කරලා තිබෙනවා. ඒ උපදේශකයන් පිළිබඳව තීන්දුවක් අරගත්තා. ඔවුන් ඇඩ්වර්ටයිස් කරද්දී බඳව ගන්න තිබුණු චක්‍රලේඛයේ වැටුප් තල අඩුවෙන් තිබුණේ. ඊට පසුව අප ගරු කතානායකතුමා මූලසුන දරන ස්ටාෆ් ඇඩ්වයිසරි කමිටි එකේදී ඒ අයගේ ගරු කතානායකතුමනි වැටුප් වර්තමාන තත්ත්වයට ගැලපුවා. ඒ නිසා වැටුප් වැඩි කරලා තිබෙන්නේ. ඒ නිසා ඒ උපදේශකයන් ලබා දීලා තිබෙනවා. ඒ වගේම අපිට පේනවා අපේ ආණ්ඩු පක්ෂ මන්ත්‍රීතුමාලත් එයට උපරිම වශයෙන් සම්බන්ධ වෙනවා. ඒ නිසා මම හිතන්නේ කාරක සභාවක් කටයුතු කරනවා නම් මොකද පාර්ලිමේන්තුව අපි කාටත් අයිති තැනක්, ආණ්ඩු පක්ෂයට විපක්ෂයට දෙපැත්තටම. ඉතින් ඒ නිසා මම මේ නිශ්චිත වශයෙන් මට කියන්න තියෙන්නේ උපදේශකයන් සම්බන්ධව අලුත්ම වැටුප් තල අනුව ගෙවලා තිබෙනවා. ඒ වාහන සම්බන්ධව ගත්තට පස්සේ වාහන සම්බන්ධව යම්කිසි තාක්ෂණික ගැටලුවක් ඇත්තටම ඒ උපදේශකයන් විසින් නිරාකරණය කරගත යුතු. ඉතාම සරල කටයුතු කරුණක් තියෙනවා. ඒ සිදු කරගත්තට පස්සේ අපට ඒ වාහනත් ලබා දෙන්න පුළුවන්. ඒක පාර්ලිමේන්තුවේ හෝ ආණ්ඩුවේ ප්‍රශ්නයක් නෙමෙයි. ඒ නිසා ඒක තමයි කියන්න තියෙන්නේ. පාර්ලිමේන්තුවත් අපි හැම කාරක සභාවක්ම කෝප් කාරක සභාව, පබ්ලික් ඇකවුන්ට්ස් හැම එකක්ම මහන්සි වෙලා වැඩ කරනවා. කරන්න ඕනි. මහජන පෙත්සම් පිළිගැන්වීම ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී ධර්මප්‍රිය දිසානායක දැන් ගරු මන්ත්‍රීතුමා මේක විවාදයකට අපි කරගන්න බෑ. ගරු මන්ත්‍රීතුමා, ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී ධර්මප්‍රිය දිසානායක මහතා. ගරු කතානායකතුමනි, වැල්ලව හඳමාගම යන ලිපිනයේ පදිංචි විජේසිංහ වීරසිංහ මහතාගෙන් ලැබුණු පෙත්සමක් පිළිගන්වමි. ඔබ තප්පර 30ක් දෙනවා ගරු Right, thank you. නෑ, ගරු සභානායකතුමාගේ පිළිතුර අගය කරනවා. මේ වාහන මේ අපිට නෙමෙයි, ඒ වැඩ කරන ඒ මේ ගරු මන්ත්‍රීතුමා. උපදේශක ඒගොල්ලන්ගේ ඒක විසඳලා දෙන්න කියලා. මොකද එච්චර අමාරු කාර්යයක් නෙමෙයි. එච්චරයි මං ඉල්ලන්නේ. හරි, අපිට වාහන අවශ්‍යත් නෑ, අපිට දීලත් නෑ. ගරු මන්ත්‍රීතුමා, ඒ අවශ්‍ය කටයුතු පෙත්සම් මහජන පෙත්සම් පිළිබඳ කාරක සභාවට යොමු කරනු ලැබේ.